Hari daruwani api patan ganimu pantiya yaluwata join wenaka aibawan siluma denatama suba sandhyawak wewa ehenawada mawa ow sir hari gatuluwak ne neida ne sir right share karapu peenawada ow sir peenawa sir right okay Recording in progress. වැඩේ පටන් ගමු මම චුට්ටක් බැලුවා පහු යාළුවෝ කවුරු හරි ජොයින් වෙයිද කියලා එහෙම වුණත් අමාරු වෙන නිසා right අපි අන්තිම දවසේ කතා කරා දරුවනේ ජන ක්‍රීඩා වර්ග කළ හැකි වෙනත් ආකාර මොනවද කියන එක මතකද ජන ක්‍රීඩා වර්ග කළ හැකි වෙනත් ආකාර ටික Right, mantakai ned, monkey and a cat, no ned. And on the butte? Oh, yeah. Right, in a minute, Janakrida, we wargi karnekara, upakarna sahita saha upakarna? Sahita Janakrida, we dear. It amateur upkara. Jugala wasen kalahek janakrida. Ikani denna denna. Samuha wasen kalahek janakrida. Ikani godak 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 godak. Ilangata trasa janaka janakrida. Godak ar bhitiya danamana sulwewa. Ilangata kanta janakrida. Kanta wa vitarak karanne dewal. Ilangata lama janakrida. Ewa karanne lamai vitarai. Taruna janakrida. Taruneyo karanne ewa. Ilangata kruskarmaya ha sambandha vechi krida janakrida. නැටුම් මුල් කරගත් ජන ක්‍රීඩා ආගමනුකූල ජන ක්‍රීඩා ඒ වගේම තමයි ශාන්ති කර්මාශ්‍රිත ජන ක්‍රීඩා කියලා ඔන්න අපි කොටස් නැවත 11කට බෙදාගත්තා. ඔය තියෙන ජන ක්‍රීඩා ටික වර්ගීකරණයට ලක් කරා ඊට පස්සේ එහෙනම් අපෙන් අහනවා Right. Elimahan Janakrida. Agruhastha Janakrida yana Pradhana Janakrida kanda deka Nevatat vena venama kotas deka begin bede kiyala kiyanawa. Elimahan Janakrida ay Gruhastha Janakrida. Gruhasthawa kiyana Janakridawai ayithaya nevata nevata Pradhana kanda dekata bedenawa. Monawada e kanda deka? Katuta kiyanna puluwa. Upakarana sahita upakarana rahita right very good upakarana sahita upakarana rahita ena palawini uttare pute upakarana sahita
Sir, Devini Kai Kiyanako. Upakarana Rahita Putte. Upakarana Sahita Saha. Upakarana Rahita. Hari ini ada karena sahito, karena rahito. Right. Enang api dengi naga dina ma, ruhasta jana kriida awalat. Ruhasta jana kriida. Right. Ruhasta jana kriida. Right. Enang elimahan jana kriida bedua kotas dekai kiyanna daruwane upakarana sahita upakarana rahita. E widiyatama gruhastha jana kriidaat bedenawa monawada? Upakarana rahita upakarana sahita upakarana rahita. Upakarana sahita upakarana rahita kiyala onna eyawat bedenawa kotas dehakata. Sir, Right. Sir, man, then join nu ne. Hari, then join nu ne katkiya te. Menna api deela tiyenawa. Elimahane karanna puluwan jana kridawa. Api beduwa kotas deekata upakarana sahita jana krida saha upakarana rahita jana krida vidiyata. Ita passe gruhastha jana krida kiyana ekak beduwa pote upakarana sahita saha rahita vidiyata. Right. Sir, ya apa itu na sahukya paper ya timba? Aku mau tuh paper yang lese itu. Ika kamarui. Ayo. Sir, apa itu ilaga sahdi sanda tiyana sahukya paper? Sir, apa itu gila sahdi timba sahukya? Sir, apa itu iya timba sahukya paper ya hari mama? Ani. Sahukya paper ya hari. Upakarana sahita elimahan ehenawada mawa
Upakarana sahita elimahan janakrida. Enam meket karanne kohed kiyannako ankekata? Eliye. Eliye. Oh, elimahan e karanne. Upakarana kiyanne monawa hari deyak tiyenawada nadda? Tiyenawa sir. Upakarnayak tiyenawa. Hai, upakarnayak wenna puluwan. Tiyenawa. Wenna puluwan tiyenawa. Hai, api mokada karanne? Upakarana tiyena kattiyat ekkala menne me elimahan janakridawa siddha kirima karunu labana. Right. Enam api balamu upakarana sahitha elimahan janakrida kiyanne monawada kiyala. Right. Denna puluwanda mata udaharana deka thuna elimahane karanna puluwan. Mevara keliya. Mevara keliya. Hari. Gini pagi. Mi kadima. Porapani. Ambat panim, ambat panim, porpol gasim, porpol gasim, ambat panim, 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 Mira kiriye kopra kopra Kopara kopara, lalu porapol. Ini mana danit nih. Saya mata keliye kian nih muka ada. Eka tapi teh mama nang eka danit nih mata keliye kian nih. Right. Ilangkat ambek ata penim. Lih kiri ya. Sami kadimu kian ini mukadde. Kadimu kian itu jangan kiri dawak. Eke lima hari karena ikap. Upacaran sahih lima hari kiri dawak. Ane wagi kihepe akwitra yang hadun nala tila tienne, pie tika kata karamu, tika sakaccha karamu, me tienne apita tienne tika. Lera wala kaju gasima, wala kaju gasima, ilaika, wala kaju gasima. Wala kaju gasim. Aurudu kaalata ehema dakinna puluwan ekkenek.
Right. Ilangata demola upakarana sahita jana kridawak tiyena pullyar gasin kiyala. Pullyar. Mangi satiye kiwa me godak dewal gena apita loku adahasak neha. Hetuwa api atharin ewa godak ayin hitte jana krida bawata pat vela. Pullyar gasin. Right. Gini pegi. Sir, walakaju gasim kiyanne mokadda? Walakaju gasim kiyanne avurudu kalayata dakinna puluwan ekak. Api gas kaju kiyanne puthe den oy. Api kana kaju tiyenne. O. Ne e kaju aragena karana kridawak tama walakaju kiyanne ara jil ball gahana wage tama. E wage jil ball nan wenama sellan karanne. Walaka juga ini walak harla api beten kaju dala karena krida apa walaka juga sih hari berarti liu ada apa ada saya tinggal di anda kau bina di pahak pinter oke saya lihat karena bina di pahak dia anda kau ah ini bina di pahak beri nanti ah ikman lihat ini am Mewar keliya, mi kadi ma, kopera kopera pipinya, mata keliya, kura polga sima, abe ada peni ma, li keliya, ali keliya itu ambil ane deh. Walakat gasima, kulayar gasima, gini pagi ma, right. Sir hari liang iwarai. Right. Gini pagi kiyanne puthe kara. Polattak wage medala dala eka gini. Ekenne eka eka api gini widiyata handunnawa polatu kiyepayak medala dala. Eka wateeta hadenawa rawumata attika bedagena at kohoma ekathu karagena. Mena me widiyata Ike kanaga digerla ating ata allegan rau mak kedeno ai kolo godo kaita ite pasapi watea kerekeno wa kereket dia pi kohomari mehima atika allegan ita ma watea ite kereken kohomari utsaha gan nomari inne kati ite eti ene gini eki pagan ani ma ikat tama gini pagi mikile kian mede tieno wa mehima kola tuki hipea tieno wa Saya ke wasa pagi mana? Oh wasa pagi, mana gini pagi, mana? Eh, dekam kira apa sih? Oh wasa pagi nawa kita makaran. Anna hari, right? Sir. Oh. Me upacaranya sahijah lima hancuran kuda, kita udah ke final pelan cipta. Eh, nepe deh mana kira apa? Upacaranya sahijah lima hancuran kuda, kena matrikawet istilah kita matrikawet liya pergi ke penanda pulang kita. Ruhasta jana kuda putih. Ekat bedena upacaran sahijah upacaran rahita kira, lima kuda. Hello, dia kahenna, meka dalal. Upacaran sahijah upacaran rahita kira, right? Hari, enang etika hari ni ada, tengah pihon ni. Pori berak kerana ya, ini upacara sahita elimahan jangan kiriawak beranna ya. Right, meeti ke tamai putih apikare, tamam siakar putih ke tamai apikare.
මෙන්න මේ ටික තමයි අපි කරේ පුතේ. එලිමහන් ජන ක්‍රීඩා කියන එක කොටස් දෙකකට බෙදෙනවා කියලා අපි හඳුන්වුවා උපකරණ සහිතයි උපකරණ රහිතයි. ගෘහස්ත ජන ක්‍රීඩා කියන එක අපි කොටස් දෙකකට බෙදෙනවා කියලා ලිව්වා. උපකරණ සහිතයි උපකරණ රහිතයි. උපකරණ සහිත එලිමහන් ජන ක්‍රීඩා කියන කොටසට මෙන්න මේ මේවර කොපර කොපර පොල් පොර පොල් ලී කෙලි පුලියා මී කැඩි මට කෙලි අවයට වැඩි හොරගත් කිසිම ඉරිපෑගි මියන ක්‍රීඩා අයත් කියලා කිව්වා. රයිට්. එහෙනම් දැන් අපි යනවා එලිමහනේ කරන ජන ක්‍රීඩාවක් බලන්න යනවා. රයිට්. මේ යන්නේ අපි එලිමහනේ කරන ජන ක්‍රීඩාවක් බලන්න. අපි මේකට කියනවා අඹ ඇට පැනීම කියලා කියනවා. එහෙම නැත්නම් බට්ටා පැනීම කියලා කියනවා. දැන් අපි බලලෙමු කොහොමද අපි බට්ටා පැනීම කරන්නේ. එහෙම නැත්නම් කරන්නේ කොහොමද කියලා. හරි. දැක්කද අඹ ඇට පැනීම කියන ජන ක්‍රීඩාව? හරි. එතකොට පුතේ අපි ඒ කතා කරේ ඒ වීඩියෝ එකෙන් බැලුවේ අඹයට පණින්නේ කොහොමද? එහෙම නැත්නම් දැන් එයාලා කිව්වා දැන් අඹ කොට්ටේ වෙනුවට අර ගන්න කෝ වළං කෑල්ල වළං කට්ට එහෙම නැත්නම් අඹ කොට්ටේ ඔය මොකක් කරේකට එයාලා කිව්වා පෙන්ද කියලා වචනයක්. ඇහුණාද? ඔව් සර් අපි ඒක පෑන් ඒක ක්‍රීඩා කරලා තියෙනවා. හරි. පෙන් ඔන්න එයා පෙන්ද කිව්වා. තාම මොනවද ඒ වගේ නම් ඔයාලා දන්නේව තියෙන්නේ? බට්ටා කියනවා පෙන්දා කියනවා ඈ සික්කා සික්කා කියලා කියනවා. අන්න බලන්න ඔය පුතා කොහෙන්ද කතා කරේ? අප මේ කියන්නේ පුතාගේ ගෙවල් කොහෙද? හඟුරන් ගෙවල්. අන්න හඟුරන් ගෙවල් තන්නේ පැති සික්කා කියනවා නේද? අන්න බලන්න මොන ප්‍රාදේශීය වශයෙන් වෙනස් වෙනවා. රයිට්. එහෙනම් අපි දැක්කේ අඹ ඇට පැනීම කියන ජන ක්‍රීඩාවයි දැක්කේ. අපි බලමු එහෙනම් ඊළඟට තව ජන ක්‍රීඩාවක් බලමු. සර් කොපර කොපර පිපිඤ්ඤා බලමුකෝ. කොපර කොපර පිපිඤ්ඤා මම හොයාගන්න බැලුවා. කොපර කොපර පිපිඤ්ඤාගේ තියෙන්නේ පුතේ අර මේ දැන් සින්දුවට නටන එකක් තමයි තියෙන්නේ. ඉතින් ඒක නම් පෙන්වන්න පුළුවන් මට. ඉතින් ඒක එච්චරම ගැළපේද කියන නම් මම දන්නේ නැහැ. බලමු මේක. Right, නම් අපි යමු ඊළඟට. අපි ගිනි පෑගීම් බලමුද? පුතේ ඒ සමහර ජන ක්‍රීඩාවට අන්තර්ජාලය තුලවත් හොයාගන්න නැහැ. ඒකට හේතුව තමයි ගොඩාක් කිව්වා අපි අතරින් අද ජන ක්‍රීඩා ටික ඈත් වෙලා. ඒක තමයි හේතුව. සර් ඉන්නවද? ඔව්. එන්නේ නැද්ද මාව? පේනවා සර්. දැන් පේන්නේ සර් ඉස්සලා පේන්නේ. මේ බල්ලා නම් සර් ආලෝක රැය විතර බල්ලා බලනවා. හරි. සර්. ඔව්. හරි. ඊට පස්සේ මම දැන් ඔන්න ආපහු යනවා ජන ක්‍රීඩාවක් පෙන්වන්නට. අපි කොපර කොපර පිපිඤ්ඤා බලමු. බලලා එමු අපි ඊට පස්සේ. ඒ සින්දුව හැදලා තියෙන්නේ කොපර කොපර පිපිඤ්ඤා කියන ජන ක්‍රීඩාව ඇසුරු කරගෙන. එතකොට මේ ඔය කොපර පිපිඤ්ඤා වල ඔය සින්දුව කියන්නේ මේ කොපර කොපර පිපිඤ්ඤා යන්නේ. හැබැයි මේ ඉන්නෙත් අර ඔයාලා දැකපු විදිහට ළමයි ටිකක් එකතු වෙලා ඉන්න විදිහක් තමයි මේ දකින්නේ. ඔය ක්‍රීඩාව කරගෙන යද්දි මේ විදිහට ළමයි ටික ඉන්නව රවුමට. රවුමට ඉන්නවා. මේ ආකාරයට රවුමට ඉඳගෙන ඉන්නවා. මේ ඉන්නේ ඒ වගේ රවුමට ඉඳගෙන ඉන්න ළමයි ටිකක්. මේ නෝම රවුමට ඉඳගෙන ඉන්නවා. එතකොට ඒකෙදි රවුමට ඉඳගෙන ඉද්දී එක ළමයෙක් මොකද කරන්නේ? කොලාත් ඇරගෙන රවුම වටේ යනවා. මේ එකන අරගෙන රවුම වටේ යන විට කවිපද කියවෙන්න. එතකොට මෙන්න මෙහෙම යද්දී මේගොල්ල අතර සංවාදයක් තියෙනවා. මෙයා ගෙනියන්නේ අතු කෑල්ලක්. පිටිපස්සේ තියාගෙන එතකොට රවුමේ ඉන්න කට්ටිය කියනවා කොපර කොපර පිපිඤ්ඤා වටේ යන එකන කියනවා
පස බැලුවෝ දෙසාඥා right ඉරසෙ ඕනේනේ පනාව යටලියේ පනාව කලගෙඩි කලගෙඩි බෝතල බෝතල ඔන්නෝම යනවා ඉරසෙ ඕනේනේ පනාව යටලියේ පනාව මතකද අර හඳෙන් ගෙන පන කොහෙන් ගෙන පනාව හඳෙන් ගෙන පනාව ඔහොම ඔන්න ඔය විදිහට යනවා අපි දැන් සංවාදේ ගිහිල්ලා තමයි මෙන්න මේ වටේ යන එකනා කාගේ හරි පිටිපස්සකින් ආ ගෙනියන කොලාත තියෙනවා ඔන්න කොලාත තියලා යා දුවගෙන යනවා කොලාත තියලා දුවගෙන යද්දී ඒ කොලාත මෙන්න මේ දරුවා ගාවින් තිබ්බනම් එයා මොකද කරන්න නැගිටලා මෙයා පස්සේ ලෙවලා ගිහිල්ලා අල්ල ගන්නට ඕනි ඔක තමයි කොපර කොපර පිපිඤ්ඤාවලදී සිද්ධ වෙන්නේ hari ah right එහෙනම් අපි යමු ඊළඟට අපි තව ජන ක්‍රීඩාවක් බලමු right සර් එළුවන් කෑම බලමු එළුවන් කෑම හරි එළුවන් කෑම අපි තිස්සෙන්ද විභාගෙ පටන් ගත්තා හරි එළුවන් කෑම සර් එදා බැලුවනේ ඔව් එළුවන් කෑම බැලුවා අපි නේද අන්න ඒක තමයි අපි කියන්නේ ඉනිවැට පෙරලනවා කියලා. එතකොට මේකේ කණ්ඩායම් දෙකක් ඉන්නවා. එකක් තමයි ගොන් කණ්ඩායම. ඒ කියන්නේ ගොන්නු කියන කණ්ඩායම. අනිත් එක කට්ටිය තමයි වැට. වැට තමයි අර ශක්තිමත් විදිහට අතින් අත ඒ කට්ටිය වැටක් විදිහට අල්ලගෙන ඉන්නේ. රයිට්. එතකොට ගොන් කියන කට්ටිය මොකද කියනවායි? අහසට ඉනිමන් බඳින ගොනෙක් ඇත. ඊට පස්සේ ඔන්න වැටේ ඉන්න කට්ටිය කියනවා පිළිතුරු කවිය. ඒ ලකුණේ ගොන් අපදුටු වේ නැත. ඔන්න කියනවා. ඊට පස්සේ අර අපෝ ගොන්නු කණ්ඩායම කියනවා බණ්ඩිය රාළගේ ගොම්බානක් ඇත අන්න වැටේ ඉන්න කට්ටිය කියනවා ඒ ලකුණේ ගොන් අපදුටු වේ නැත ඔන්න ඔහොම කියනවා ඊට පස්සේ ඔන්න ආපහු ගොන් කණ්ඩායමේ කට්ටිය කියනවා ඇඹරුම් ගල යට ගොම්බානක් ඇත ඔන්න වැටේ ඉන්න කට්ටිය ඊට පස්සේ කියනවා ඒ ලකුණේ ගොන් අපදුටු වේ නැත රයිට් ඔන්න ඊට පස්සේ එනවා ආපහු ගොන් කණ්ඩායම කට්ටියට තැඹිලි වල්ලගෙන යන්න ගොනෙක් ඇත ඔන්න වැටේ ඉන්න කට්ටිය කියනවා ඒ ලකුණේ ගොන් අපදුටු වේ නැත ඊට පස්සේ ඔන්න ආපහු ගොනුන් කණ්ඩායම කියනවා කරට උඩින් පැනලාය අද යන්නේ ඔන්න එහෙම කියද්දී වැටේ ඉන්න කට්ටිය කියනවා ආවට මොකද යන්න නොදෙන්නේ කියලා ඔට්ටුයි කියද්දී අන්න ගොනු කණ්ඩායම ඇවිල්ලා අර ශක්තිමත් අත් බැඳ බැඳ ඉන්න කට්ටිය පෙරලගෙන යන්න උත්සාහ කරනවා එතකොට වැටේ ඉන්න කට්ටිය පුළුවන් තරම් හයියෙන් අර වැට කඩාගෙන යන්න දෙන්නේ නැතුව ආරක්ෂා කරගෙන ඉන්නවා හැබැයි බැරි වෙලාවත් ගොන්නු ටික කියන්නේ ගොන්නු කණ්ඩායම් රයිත් කට්ටිය වැට කඩාගෙන වැට පෙරලගෙන යන්න සමත් වුණොත් එහෙම අන්න ඒ කට්ටිය ජයග්‍රහණය කරනවා ඉතින් ඕකට තමයි අපි කියන්නේ දරුවනේ ඉනි වැට පෙරලීම කියලා එහෙනම් ඔය තමයි ඉනි වැට පෙරලීම රයිට් එහෙනම් ඔන්න ඉනි වැට පෙරලීම රයිට් එහෙනම් මතකද ඔය ටික හරිද ඇහුණාද මං කියපු දේවල් ඔව් හරි එහෙනම් ඔන්න අපි උපකරණ රහිත ක්‍රීඩා ටිකක් කතා කරා දරුවනේ ඊළඟට උපකරණ ජන ක්‍රීඩා උපකරණ රහිත හිත ඊළඟට දැන් අපි උපකරණ ඕනි හැබැයි ගෘහස්තව කරන ජන ක්‍රීඩා විදිහට යමු ඔයාලට ඔය අතරතුරේදී ඔයාලට හොයලා ලියන්න පුළුවන් තව ඔයාලා දන්න දේවල් ඔය ඇසුරෙන් ඔයාලට හොයන්නට පුළුවන් හොයලා ලියන්නට පුළුවන් රයිට් එහෙනම් අපි යමු ඊළඟ කාරණයට
දැන් අපි කතා කරන්නේ ගෘහස්ත ජන ක්‍රීඩා ඒවා ගෘහස්ත ජන ක්‍රීඩා කියද්දී උපකරණ සහිතව කරන ගෘහස්ත ජන ක්‍රීඩාව කතා කරන්නේ දරුවනේ මං කියන දේ ඇහෙනව නේද හරි බැරි වෙලාවත් දරුවනේ පොඩි ගැටලුවක් ආවත් එහෙම ටවර් එකේ සිග්නල් පිළිබඳ ගැටලුවක් තියෙනවා ටවර් එක පොඩි වෙලාවකින් සිග්නල් ස්ට්‍රෙන්ත් එක අඩු වෙනවා බැරි වෙලාවත් එහෙම වුණොත් බැරිම වෙලාවත් එහෙම වුණොත් එන්න බැරි වුණොත් බැරි වෙලාවත් ඒ වගේ මට මං කියන දේ වලට ඇහෙන්නේ නැති වුණොත් කියන්නකෝ ඈ පස්වෙනි එක පුතේ ගස්කොටු පැනීම ගස්කොටු පැනීම එහෙම ස්ට්‍රෙන්ත් එක අඩු වුණොත් මම කියන දේ ඇහෙන්නේ නැතු හිටියොත් එකපාර මම එක තැන නැවතිලා හිටියොත් එහෙම මම මැසේජ් එකක් දාන්න ක්ලාස් එක කරගෙන යන්න බැරිම වුණොත් විතරක් දාන්න මැසේජ් එකක් එහෙම වුණොත් අපි ක්ලාස් එක නවත්තමු කරන්න දෙයක් නැති නිසා හරි මේක මාරම තත්ත්වයක් වෙලා තියෙන්නේ නේද ඉතින් අපිට ඒ තත්ත්වයට මුහුණ දෙන්නත් අමාරුයි මේ මොකද ගස්කොටු පැනීම එකකින් දාලා තියෙන්නේ දරුවෝ right එහෙනම් ගස්කොටු පැනීම කියන්නේ පුතේ ජන ක්‍රීඩාවක් තමයි ඒ පිළිබඳ මං හරියටම ගොඩක් හොයලා කියන්නම් විස්තර ටික හරි මං කලිනුත් කියවා මේකේ තියෙන සියලුම ජන ක්‍රීඩා පිළිබඳ මම දන්නේ නැහැ ඔයා දන්නේ නැතුව ඇති සමහරවිට අපේ වැඩිහිටියෝ දන්නවා ඇති නමුත් අපි පුළුවන් තරම් මේකේ තියෙන දේවල් හොයා ගන්න බලමු right එහෙනම් අපි එනවා ඊළඟ කාරණයට ඔලින්ද කෙලිය දැන් වීඩියෝ ටිකක් එහෙම පෙන්වන්න අමාරුයි මං ඔලින්ද කෙලිය කරන හැටි එහෙම දාලා තිබ්බ චතුරංග කෙලිය කරන හැටි ඔලින්ද කෙලිය කරන හැටි අද ඔයාලට පෙන්වන්න හිටියේ ඒ ටික පෙන්වන්න බැහැ මේ තියෙන තත්ත්වෙත් එක අපි පෙළ ලියාගමු අපි ළඟ දවසේදී ඒ ටික බලමු right එහෙනම් ඔන්න මම දැන් කියනවා ගෘහස්තව කෙරෙන උපකරණ සහිත ජන ක්‍රීඩා ටික උපකරණ සහිත හැබැයි කරන්නේ ගෘහස්තව නං ඔලින්ද කෙලිය right ඊළඟට පුතේ පංච දැමීම ඊළඟට පංච දැමීම පංච දැමීමත් සූදානම් කරලා තිබ්බේ ඔලින්ද දැමීම ඔලින්ද කෙලිය සූදානම් කරලා තිබ්බේ වීඩියෝ ටිකක් ඔයාලට පෙන්වන්න right පංච කෙලි පංච දැමීම සර් ඔලින්ද කෙලිය ලියන්නේ මොකටද ඔලින්ද කෙලිය සහ පංච දැමීම පුතේ දැන් අපි ලියන්නේ දැන් ගෘහස්ත ජන ක්‍රීඩා කියලා තියෙනවා නේද උපකරණ සහිත ඔව් සර් ලියන්න ඉතිරි වෙලා තියෙනවා අපි ඒ ඉතිරියෙන් ලියාගමු ගෘහස්තව කෙරෙන උපකරණ සහිත ගෘහස්තව කෙරෙන උපකරණ සහිත ජන ක්‍රීඩා ගාවයි ලියන්න යන්නේ ගෘහස්තව කෙරෙන උපකරණ සහිත ජන ක්‍රීඩා ගෘහස්තව කෙරෙන උපකරණ සහිත ජන ක්‍රීඩා යටතේ එහෙනම් ඔන්න ඔලින්ද කෙලිය පංච දැමීම ඊළඟ කාරණේ තමයි අපිට ගල් පෙලීම ගල් කෙටීම කියලත් ඔක සමහර ප්‍රදේශවල පාවිච්චි කරනවා පාවිච්චි වෙනවා ගල් පෙලීම කියන්නේ මොකද්ද සර් ගල් පෙලීම නැත්නම් ගල් කෙටීම. පුතේ ඒකට ගන්නවා අපි සමාන ප්‍රමාණයේ ගල් ගෙඩි පහක් ගන්න. සමාන ප්‍රමාණයේ ගල් ගෙඩි පහක් අරගෙන ඒ පහ දානවා බිම. ඒ පහ අරගෙන බිම දානවා. ඊට පස්සේ එක ගලක් උඩ දානා අනිත් ගල් අල්ලනවා. අයිත් උඩ දානවා අල්ලනවා. ගල් දෙකම එකපාර අරගෙන යනවා. අන්න ඒවා එකක්. ඊට පස්සේ උඩ දානවා ගල් දෙක දෙක ගන්න. ඊට පස්සේ ගල් තුනයි එකයි ගන්න. ඊට පස්සේ උඩ ගල් පහයිනේ එක ගලක් හැම වෙලේම උඩ යනවා ඊට පස්සේ ඊළඟට ගල් හතරම එකපාර ගන්න උත්සාහ කරනවා ඔන්න ඒක තමයි අපි ගල් පිළීම කියන්නේ ඒකත් ඔය අවුට් කරලා තියනවා නම දන්නේ ඒකට අපි ගල් කෙටීම කියලා කියනවා ගල් පිළීම කියලා කියනවා ඔය ගල් කොටන්න ගන්න ගල් ඉතාලම සිනීදිවට හැදෙනවා පුතේ ගොඩක් කාලයක් ගල් කොටාගෙන කොටාගෙන නැති ලස්සනට හදා ගන්න පුළුවන් හොඳ රවුම් හුරු බුටි ගල් බවට පත් වෙනවා හරි ඊළඟ ඊළඟ නැටුල් ගල් ගන්න බයි දේවට මොනවද පුතේ මෙටල් ගල් මෙටල් තමයි මෙටල් ගල් ගන්නවා මෙටල් ගල් ගන්නවා මෙටල් ගල් ගත්තාම ලස්සන ටවුන් වෙනවා ටික කාලයක් යද්දි මෙටල් ගල් ගන්නත් පුළුවන් හරි ඊළඟ කාරණේ තමයි දාන් ඇදීම දාන් ඇදීම මෙටල් කියනවා ගන්න පුළුවන් පුතේ ඈ ඒ කියන්නේ සක්ක කියන ගල් ජාතිය ගන්න පුළුවන් right ඊළඟට දාන් ඇදීම දාන් ඇදීම සර් ඔය ගල් පෙරීම කියන එක මේ සාමාන්‍ය ගල් වලින් කරන්න බැරිද? සාමාන්‍ය අතට අහුවෙන ප්‍රමාණයේ ගල් වලින් කරන්නත් පුළුවන්. ඒ වගේම තමයි පුතේ ඒ භාවිත කරන ගල් කැඩිලා යන්නෝ බෑ ඉක්මනින්. දැන් උඩ දාඩින් එකක් උඩ දාඩි අනික කැඩලා ගියොත් ඉක්මනට ඒක හරියන්නේ නැහැ. තේරුණාද? එහෙම බෑ. එහෙම බෑ. එහෙම නැතිව කරන්න පුළුවන් අපට. එහෙම ඉක්මනින් කැඩලා නොයන ගල් ටිකක් වෙන්නට ඕනේ.
නිරෙන්චි ඇදීම ඒ ටික මම පෙන්වන්නම් දරුවනේ දැන් ඒකත් අර ඒකේ බෝඩ් එකක් තියෙනවා ඒ ටික පෙන්වන්න විදිහක් නැහැ මට ෂෙයා කරන්න විදිහක් නැහැ මම නිරෙන්චි නිරෙන්චි නේරා ඒ කියන්නේ මොකද්ද සර් නිරෙන්චි ඇදීම ඒකත් ක්‍රීඩාවක් මම ඒකත් සූදානම් කරගත්ත පෙන්වන්න නමුත් අද පෙන්වන්න වෙන්නේ නැහැ දරුවෝ මම දාන්නම් chat එකට ඔය තියෙන නිරංචි නිරංචි ඇදීම පේනවා නේද නිරංචි ඇදීම වීඩියෝස් ටික පෙන්වන්නම් කරන්න හැටි පෙන්වන්නම් ඊළඟ දවසේ අනිවාර්යෙන්ම හරි ඊළඟ කාරණේ තමයි චතුරංග කෙලිය ඒකෙත් වීඩියෝ එකක් තියෙනවා කරන්න හැටි චතුරංග කෙලිය චතුරංග කෙලිය මේ චේතනාර නැති වෙච්ච වලල්ලක් තමයි අපි හිවිම කරන්නේ. ඒකට තමයි මේ වලයක් කියන සමහර ලාට කියනවා ඒක ඇති වෙච්ච වලල්ල නැති වෙච්ච ආරාඹුව කියලා අපි අනේ සර් හිරෝනානේ හරි පෙන්න මං කියන දේ ඇහෙනව නේද කැඩි කැඩි වගේ ඇහෙන්න සර් කැඩි කැඩි වගේ ඇහෙන්න සර් කැඩි කැඩි වගේ සර් ඇහෙන්නේ කැඩි වගේ සර් ඇහෙන්නේ දැන් ඉතින් සිග්නල් පිළිබඳ ප්‍රශ්නයක් ඇති වෙනවා දරුවනේ හරි පුළුවන් තරම් කරමු මටත් ඒක තේරෙනවා වීඩියෝ එකේම පෝස්ට් වෙවි යන්නේ හරි පුළුවන් තරම් කරමු අපි අපතේ ආමත් එහෙමයි කැඩි කැඩි යන්නේ. යන්නේ හරි. හා. අපි මේ ටික ලියමු ලියලා ওই කොටස අවසන් කරලා අපි හැමෝම පුළුවන් තරම් අපි බලමු කරන්න. හා. ඊළඟ කාරණේ තමයි සොනාරු පෙත්ත. සොනාරු පෙත්ත. සොනාරු පෙත්ත. මොකද්ද සර්? සොනාරු පෙත්ත. මම දානවා chat එකට පේනව ඇති අපහසු කෙනෙක් බලා ගන්න පුළුවන් ඊළඟට සීග කෙලිය මාව පේනව නේද පේනවා ඔව් සර් පේන හරි දොලස් කෙලිය ඉතල චතුරංග කෙලියට පස්සේ දුන්නේව කියන්න පුළුවන්ද ඔපතේ සොනාරු පෙත්ත සීග කෙලිය දොලස් කෙලිය දැන් කීයක් තියලා තිනවද මට කියන්න නමයයි ගෘහස්ත ජන ක්‍රීඩා උපකරණ සහිත හරි නිරංචි ලිව්වා සර් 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 ඉන්නවද සර් හිර වෙලා සර් හිර වෙලා සර් දැන් මොකද කරන්නේ කාට හරි හොස්ට් දුන්නද? ඔව් දුන්නා. මේන් බලුවා. රත තියෙනවා, නිල් තියෙනවා, ගම් තියෙනවා, රෝස්
Sir, nadde. Sir, ta signal gatuwa. Shimal natana.